හායි යාළුවනේ අදත් ඔයගොල්ලෝන්ව පිළිගන්නවා SL මිනිඳු YouTube channel එක විසින් එන තවත් වීඩියෝ එකකට. මම අද ඔයාලත් එක්ක කියලා දෙන්න යන්නේ ඔයාලගේ කොහොමද කියලා YouTube ඒ කියන්නේ YouTube දැන් ඔයා මගේ වීඩියෝ එකක් බලන්න ඕන ඔයා අනිවාර්යෙන් බලනවා ඇති YouTube එකෙන්. මෙන්න මේ YouTube එකෙන් ඔයා බලද්දී ඔයාලට ලොකු ප්‍රශ්නයක් ඇති. කොහොමද මෙන්න මේ data කැපෙන එක අඩු කරගන්නේ කියලා. මම අද ඔයාලට ඒකට ට්‍රික් එකක් කියලා දෙන්න. ඔයාලගේ data කැපෙන එක කොහොමද කියලා අඩු කරගන්නේ. කනම් මට කියන්න තියෙනවා දෙයක් ඔයා මගේ channel එකත් එක්ක එක්ක වුණ අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඔයා technical video එකට වලට කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. මොකද ඒක ඔයාලට ලොකු උදව්වක් වෙනවා. ඒ වගේම bell notification එක click කරලා ඒක all දීලා notification on කරගන්න. එතකොට මම video එකක් දාපු ගමන් notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. එතන ඒ වගේම video එක like කරන්න, share කරන්න, comment කරන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මෙන්න මේ screen එක පොඩ්ඩක් වෙනදට වඩා අප්ඩේට් වෙලා තියෙනවා. මම මේ අප්ඩේට් කරන විදිය ගැන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඔයාලා ඒක බැලුවේ නැත්නම් ඔයාලට බලන්න පුළුවන් මේ උඩින් තියෙන කාඩ් එක ක්ලික් කරලා ගිහිල්ලා ඔයාලට ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. දැන් වැඩි කතා බහන්න නැතුව වීඩියෝ එකට යමු. මම ඒකටම මගේ මොබයිල් ෆෝන් එක අතර ගන්නවා. sorry. මොබයිල් ෆෝන් එක අතර ගන්නවා. දැන් මම මගේ මොබයිල් ෆෝන් එක අතර ගත්තා. මොබයිල් ෆෝන් එක අතරම මම යනවා මගේ YouTube app එකට. මේ තියෙන මගේ YouTube app එක. මම දැන් මෙන්න මේ YouTube app එක ක්ලික් කරලා මේ YouTube app එක ඇතුළට යනවා. මේක ඔයාලට කරන්න තියෙන setting වලින් එකකට මේක කරන් තියෙනවා ඔයාලට YouTube setting වලින්. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ මෙතන තියෙන මගේ icon එක. ඒ කියන්නේ මගේ මෙන්න මේ channel icon එක නැත්නම් ඔයාගේ Gmail icon එක. මේ icon එක ඇති අනිවාර්ය අකුරක් හරි picture එකක් හරි ඇති. මම ඒක ක්ලික් කරගන්නවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ යටින් help and feedback එක කියන එකට උඩින් setting එක කියලා icon එකක් තියෙනවා. මම අන්න ඒක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට open වෙනවා. ඔයගොල්ලෝ එතනින් යන්න ඕනේ මෙන්න මේ තුන්වෙනියට තියෙන වීඩියෝ quality preference එක කියන එකට. ඔයගොල්ලෝගේ මේව නැත්නම් අනිවාර්යයෙන්ම YouTube එක අප්ඩේට් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වේවි. මම මෙන්න මෙතනට යනවා. මෙතනට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මගේ මේ data saver කියන එක දාලා තියෙන්නේ. ඒ කියන්නේ මම YouTube වීඩියෝ එකක් බලන්න ඕන නම් මගේ data කැපෙන එක ගොඩක් අඩුයි. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ auto recommended day කියන එකට දාගන්න. එතකොට එතනින් අපිට දෙන quality එකෙන් තමයි අපිට වීඩියෝ එක play වෙන්නේ. මේ high picture quality එකට දැම්මොත් කිසිම කරදරයක් නැතුව ලස්සනට clear එකටම වීඩියෝ එක play වෙනවා. ඔයාලා මෙන්න මේ data saver කියන එකට දාගත්තොත් ඔයාගේ data අඩු ප්‍රමාණයකින් ඔයාට වීඩියෝ එක සාමාන්‍ය මට්ටමට quality එකකින් බලන්න පුළුවන්. එතන ඔයගොල්ලන්ට පේනවාද මේ යටට ගියාට පස්සේ යටත් data saver කියලා තියෙනවා. මෙතනත් auto තියෙනවා. ඒකෙන් ඉල්ලන්නේ මේ ඉල්ලන්නේ ඔයාගේ mobile network quality එක. එතකොට මේ මෙතන ඉල්ලන්නේ video quality on wifi. ඒ කියන්නේ ඔයා wifi connection එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ auto ද high picture quality ද data saver ද කියලා තමයි අහන්නේ. ඔයා මෙතන data saver දුන්නොත් wifi පාවිච්චි කරන කෙනෙක් වුණත් ඔයාගේ data කැපෙන්නේ ගොඩක් අඩුවෙන්. එතකොට අර විදියටම තමයි ඉතිරි setting ටිකක් තියෙන්නේ. ඔයගොල්ලෝ එතන ඔයගොල්ලන්ට කැමති එකට ටික් එක දාගන්න. ඊට පස්සේ මම යනවා මෙන්න මේ auto play කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙන මේ auto play කියලා. මම අන්න ඒක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මෙහා off වෙලා දැන් on කරේ මම දැන්. ඕගොල්ලොන්ගේ අනිවාර්යෙන් මෙහා on වෙලා ඇත්තේ. මේකෙන් කියන්නේ යාළුවනේ ඒ කියන්නේ ඔයා වීඩියෝ එකක් බලනවා. මේ වීඩියෝ එක ඉවරුනාට පස්සේ ඕගොල්ලොන්ගේ වීඩියෝස් auto play වෙන්න ගන්නවා. ඒ කියන්නේ next වීඩියෝ එකට auto ආපහු මාරු වෙනවා. මෙන්න මේක තමයි මේකෙන් නැති ගානේ මේ ටික් එක ඔෆ් කරලා පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයා වෙන වැඩකට ගිහිල්ලා ඉවර වෙලා ඔයාගේ ෆෝන් එක දැන් දාලා ඔයා වෙන තැනකට ගිහිල්ලා ඔයාට අමතක වුණා ෆෝන් එක ඔෆ් කරන්න. එතකොට අනිත් වීඩියෝ එකකට ගිහිල්ලා ඒ වීඩියෝ එක ප්ලේ වෙනවා. අන්න ඒක නතර කරන්න පුළුවන්. මොකද ඒකට ඩේටා ප්‍රමාණයක් යනවා. ඒක මම මේ වෙද්දින් නතර කරලා තිබ්බේ ඔයගොල්ලෝ දකින්න නැති. මම දැන් මෙහායිනුත් බෑක් වෙනවා. ඊට පස්සේ මං යනවා මෙන්න මේ ඩවුන්ලෝඩ් එක කියන එකට. මේ ඩවුන්ලෝඩ් එක කියන එකට ගියාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ මෙන්න මේ ඩවුන්ලෝඩ් quality එක කියලා එකක් තියෙනවා. මෙන්න මේ ඩවුන්ලෝඩ් quality එක කියන්නේ ඔයා YouTube පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම YouTube videos download කරගන්න වෙති ඔයාගේ YouTube app එකට. අන්නේ download කරන වීඩියෝ එකේ quality තමයි මේ අහන්නේ. එතකොට ඔයගොල්ලන්ට මෙතන low දුන්න සාමාන්‍ය medium තමයි ඔයගොල්ලෝ ටික් වෙලා ඇත්තේ. නැත්නම් ඔයගොල්ලෝ මෙහා medium නෙවෙයි නම් medium දෙන්න පුළුවන්. medium එක කියන්නේ යාළුවනේ සාමාන්‍ය මට්ටමට තමයි වීඩියෝ එකේ quality. high දුන්නොත් යාළුවනේ ගොඩක් quality වැඩි. ඒ වගේම ඒ වීඩියෝ එකට ගොඩක් data කැපෙනවා වැඩි. ඒ කියන්නේ ඒක download වෙද්දි data කැපෙන ප්‍රමාණය වැඩි.
ඔයගොල්ලෝ මේ මීඩියම් දීලා තිබ්බොත් ඔයගොල්ලන්ට ඉම්මනින්ම වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ එතනින් කැමති එකක් දීලා මෙතන දැන් මම කැන්සල් දෙනවා. දැන් මම මෙන්න මේ මෙතනින් බැක් වෙනවා. බැක් වෙලා අපි බලමු මේකේ තව මොනවද කියලා අපිට දැනගන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති යාළුවනේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ notification එක කියලා. මෙන්න මේ notification එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙන subscription, recommended video, activity on my channel. ඒ කියන්නේ යාළුවනේ මෙහෙම දෙයක්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ උඩින්ම තියෙන subscription එක කියලා. මේ subscription කියන එකෙන් කියන්නේ යාළුවනේ ඔයාට දැන් YouTube වීඩියෝ එකක් බලද්දී ආ කියනවා channel එක subscribe කරලා bell notification on කරගන්න කියලා. මෙන්න මේ bell notification එක on කරාට පස්සේ ඔයා දන්නවා ඇති එයාගේ channel එකෙන් දාන වීඩියෝ අපිට එනවා. ඔයාට පුළුවන් එයාගේ bell notification එක on කරලා තියෙද්දි ඒ කියන්නේ එයාගේ වීඩියෝ එනවා ඔයාට. ඔයාට ආවට මෙන්න මේ screen එකේ පෙන්වන එක නවත්ත ගන්න. එතකොට ඔයාගේ data සුළු ප්‍රමාණයක් එතනින් ඉතුරු කරගන්න පුළුවන්. ඔයාට ඕන ඒක හදාගන්න පුළුවන්. මේ recommended video කියන්නේ යාළුවනේ download වලට යටින් videos පෙළක් වැටෙනවා. ඒ කියන්නේ ඔයාලට එතනින් ඒ කියන්නේ වෙනත් videos download කරගන්න පුළුවන් කියලා ඔයගොල්ලන්ට එතන නවත්තන්න පුළුවන්. මේ activity on my channel කියන්නේ ඔයාට channel එකක් තියෙනම් ඔයාගේ channel එකේ ඒ කියන්නේ ඔයාගේ channel එක කෙනෙක් subscribe කරනවා. ඒ වගේ ඒවා notification විදියට එන එකක් තමයි මේ කියන්නේ. ඔයගොල්ලන්ට ඒක off කරගන්න පුළුවන්. ඒකට comment off කරගන්න පුළුවන්. ඔයා comment off කරගන්න පුළුවන්. ඒ විදිහට ඕන දෙයක් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ එතන ටික් දාලා ඒක හදාගන්න. දැන් මම යාළුවනේ යාළුවන්ට කියලා දෙන්න කොහොමද කියලා ඒ කියන්නේ වීඩියෝ එකක් බලද්දි මේ තියෙන කැපෙන data අඩු කරගන්නේ කොහොමද කියලා. දැන් මම ඔයගොල්ලන්ට ඒක වීඩියෝ එකකින් පෙන්නන්න. මේ තියෙන්නේ මම ඒ කියන්නේ ඔයගොල්ලෝ ස්ක්‍රීන් එක කොහොමද කියලා කස්ටමයිස් කරගන්න කරපු වීඩියෝ එක ඔයගොල්ලන්ට මේක බලන්න පුළුවන්. ඉස්සරහා අර කාඩ් එක ක්ලික් කරලා ගියාට පස්සේ අපෝ බෑක් රිවර්ස් එකක් කරා ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා උඩින් තිත් තුනක්. මම මේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් අනිත් පැත්ත හරවන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති යාළුවනේ මෙන්න මෙතන උඩින් තියෙන මේ තිත් තුනක්. මම මෙන්න මේ තිත් තුන ටච් කරනවා. මේ තිත් තුන ටච් කරාට පස්සේ ඔන්න ඔය විදිහට තමයි ඕපන් වෙන්නේ. ඔය විදිහට ඕපන් වුණාට පස්සේ යාළුවනේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙන quality කියලා එකක්. ඒක මම දාලා තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති data saver කියලා. අපි බලමු මේක ඇතුළට ගිහලා මේකෙන් කරන්නේ මොකද්ද කියලා. ඔයගොල්ලෝ මෙන්න මේ quality කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහා තියෙන data saver, auto, high picture quality, advance ඒ කියන්නේ ගොඩක් හොඳ මට්ටමින් බලන්න ඔයගොල්ලෝ data මේ ඔයගොල්ලන්ට පේනවා ඇති lower picture quality, data saver. lower picture quality කියන්නේ යාළුවනේ වීඩියෝ එකේ quality එක අඩු වුණාට ඩේටාත් ඉතුරු වෙනවා කියලා තමයි මේ කියන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ටික් එක දාලා ඉවර මෙන්න මෙතනට ගිහිල්ලා ඉවර වෙලා මෙතන ක්ලික් කරලා මෙන්න මෙතන ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට කැමති quality එකක් දෙන්න. ඒ කියන්නේ 360p, ඔහම තියෙනනේ 720p, 720p තමයි high quality. ඒ වගේ ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. තවසෙම කිව්වොත් යාළුවනේ මෙන්න මේ ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න තිබ්බේ. වීඩියෝ එක දික් ඇස්සුනේ නැහැ. බොහොම පොඩි දෙයක්. මම හිතනවා ඔයා මේකෙන් ලොකු දෙයක් ඉගෙන ගන්න නැති. ඒ කියන්නේ ඔයාගේ දැන් දැනටමත් ඔයා වෙන වීඩියෝස් බලද්දී ඔයාගේ data කැපෙන එක අඩු කරගන්න ඔයාට පුළුවන්. ඒ කියන්නේ දැන් මගේ වීඩියෝස් උනත් ඔයාට එක දිගට උනක් බලන්න පුළුවන්. data කැපෙන එක අඩු කරගන්න හින්දා. එහෙනම් යාළුවනේ ඔයා මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell notification on කරගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන ගන්න පුළුවන්. ඒ වගේම like කරන්න, share කරන්න, comment කරන්න. එහෙනම් යාළුවනේ අපි ඉදිරියේදී තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔගේ යාළුවන්ට සුබ දවසක්.